රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද අරන් ඇවිල්ලා තියෙන්නේ අලුත්ම අලුත් භාණ්ඩයක්. මේකේ ලියලා නම් තියෙන්නේ ඉලෙක්ට්‍රිසිටි ටෙස්ටර් කියලා. මේකේ එහෙම ලියලා තිබුණට මේකට Wi-Fi multi-function protector කියලා කිව්වොත් නිවැරදි කියලා මම හිතනවා. මොකද මේකේ ප්‍රොටෙක්ෂන් 8ක්ම සෙට් කරන්න පුළුවන්. Over voltage, under voltage, over current, overload, over energy, over temperature කියන මේ ප්‍රොටෙක්ෂන් 8ම තියන්න පුළුවන්. මේකත් එක්ක ටෙම්පරේචර් ප්‍රොබ් එකකුත් එනවා. මේකේ හොඳ ෆුල් ඩිස්ප්ලේ එකක් තියෙනවා. ස්ක්‍රීන් ගාඩ් එකකුත් දාලාමයි ඇවිල්ලා තියෙන්නේ. සයිඩ් විව් එක මේ වගේ බලා ගන්න පුළුවන්. රියර් විව් එකත් මේ වගේ තමයි පේන්නේ. යූසර් මැනුවල් එක ඩවුන්ලෝඩ් කරන්න සහ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන QR code දෙක මෙතන තියෙනවා. මේ ඩිවයිස් එකට 2 සහ ස්මාර්ට් ලයිෆ් කියන ඇප් දෙකෙන්ම ක්ලවුඩ් ඇක්සස් තියෙනවා. මේ මීටර් එක හරහා ඇම්පියර් 63ක ධාරාවක් අරන් යන්න පුළුවන්. ඒ නිසා 16mm cable එකක් පහසුවෙන් කනෙක්ට් කරන්න පුළුවන්. කේබල් ටොප් එකෙත් බොටම් එකෙත් දීලා තියෙනවා. ටොප් එකෙන් තමයි පවර් ඉන් කරන්න තියෙන්නේ. බොටම් එකෙන් තමයි පවර් අවුට් කරන්න. මේ වීඩියෝ එකත් ඔයාලට හොඳයි කියලා හිතුණා නම් හાર્ට් එකක් දාලා නයිස් කියලා කමෙන්ට් කරන් යන්න. ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක අපිට ලොකු හයියක්. ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්.